නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කාරුණික වූ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපි සාදර ගෞරවයෙන් සරණ ගිය අපගේ ශාස්තෘන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අද දවසේ අපි මේ ඒයමා නිවන් දුටු රහතන් වහන්සේලා උතුම් සද්ධර්ම දේශනාවේදී අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. මේ බුද්ධ ශාසනයේ ධර්ම සේනාධිපතීන් වහන්සේ, ප්‍රඥාවෙන් අග්‍රේසර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක රත්නය, ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැනයි අද ධර්මය. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. සදහවත් වාසනාවන්ත පින්වතුනේ, අද දවසේ මේ ධර්ම දේශනාවට දායකත්වයන් දරනු ලබන්නේ නොම්බර 11 B දෝලියද්ද පැනෑටියන වැලිගම යන ලිපිනේ පදිංචි මේ වෙනකොට කොරියාවේ සේවයේ නියුතු පින්වත් පී.පී. රසික චතුරංග මහතා විසින් එතුමා මේ ධර්ම දානය සිද්ධ කරලා මූලිකව බලාපොරොත්තු වෙන්නේ මේ ධර්ම දානමේ පින්කමේ ආශිර්වාදය, තෙරුවනේ ආශිර්වාදය තමන්ගේ ඒ නව නිවසක් ඉදිකිරීමේ කටයුතු වලට සැලසේවා කියන උතුම් වූ ප්‍රාර්ථනාවෙනුයි අද ධර්ම දානමේ පින්කම සිද්ධ කරන්නේ. පින්වතුනේ, මේ ධර්ම දේශනාවේදී අපි ධර්ම සේනාධිපතීන් වහන්සේගේ උතුම් ගුණ කඳ, ඊළඟට ධර්ම සේනාධිපතීන් වහන්සේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ තේරගාථා විදිහට වදාළ උතුම් අවවාද අද අපි ඉගෙන ගන්නවා. මේ සම්බුද්ධ ශාසනයේ දහම් සෙනවී අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ, බුදුරජාණන් වහන්සේ නිතර සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන වදාලා සෙය්‍යතාපි භික්කවේ ජනෙත්ති ඒවං කෝ සාරිපුත්තෝ. පින්වත් මහණෙනි, මේ සාරිපුත්තයන් හරියට දරුවන් වදන මෑණියන් යම්සේද ආන්නේ වගේ සාරිපුත්තයන්. සාරිපුත්තෝ භික්කවේ සෝතාපට්ටි ඵලේ විනේති. ඇයි සාරිපුත්ත මහරහතන් වහන්සේ අම්මා වගේ කියලා කිව්වේ? සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ සම්බුද්ධ ශාසනයට පැමිණෙන ශ්‍රාවක භික්ෂූන් වහන්සේලාව සෝතාපන්න ඵලයේ හික්මවන්ට අතිශයින්ම දක්ෂයි. හරියට මේ සම්බුද්ධ ශාසනයේ පැවිදි වෙන සබ්‍රහ්මචාරී භික්ෂූන් වහන්සේලාට මව් කෙනෙක් වගේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නිතර අනුශාසනා කළා, මහණෙනි, මේ සාරිපුත්තයන්ව ඇසුරු කරන්ට, සාරිපුත්තයන්ව භජනය කරන්ට. උන්වහන්සේ සබ්‍රහ්මචාරී භික්ෂූන්ට අනුකම්පා සහගත කෙනෙක් කෙනා. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ජීවිතය ගත්තාම මේ සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවක සංගරුවන අතරේ ඊටාම පින්වන්ත ජීවිතයක්, පිනෙන් පිරුණු ජීවිතයක්. උන්වහන්සේගේ සහෝදරය වුණා චුන්ද, රේවත, උපසේන කියන සහෝදරයෝ. ඒ තුන්දෙනාම රහතන් වහන්සේලා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ සහෝදරයෝ විදිහට උපන්න චුන්ද, උපසේන, රේවත කියන තුන්දෙනාම සම්බුද්ධ ශාසනයේ මහරහතන් වහන්සේලා බවට පත් වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ සහෝදරයෝ වෙච්චි චාලා, උපචාලා, සීසූපචාලා කියන ඒ සහෝදරයෝ තිදෙනාත් සම්බුද්ධ ශාසනයේ අරහත් උත්තමාවියෝ බවට පත් වුණා. ඉතින් හරි ආශ්චර්යයි.
සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ජීවිතේ බුදුරජාණන් වහන්සේ මේ බුද්ධ ශාසනයේ යම් භික්ෂුවක් නිතර නිතර වර්ණනා කළා නම්, යම් භික්ෂුවකගේ ගුණ නිතර නිතර ප්‍රකට කෙරෙව්වා නම්, යම් භික්ෂුවක් උදෙසා මහණෙනි මොහු මම වගේ කියලා යම් වචනයක් වදාළා නම්, ඒ අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ උදෙසා බුදුරජාණන් වහන්සේ එක් අවස්ථාවක වදාළ මහණෙනි මේ සාරිපුත්තේනුත් තථාගතයන් වහන්සේ විදිහටමයි උතුම් ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරන්නේ. ඉතින් එහෙම වදාළේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන. දවසක් අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ සැවැත්නුවර දෙව්රම් විහෙරේ සමාධි සුවයෙන් වැඩ ඉන්නවා. ওই වැඩ ඉන්න අවස්ථාවේ භාග්‍යතුන් වහන්සේ භික්ෂු සංඝයාත් එක්ක එතනින් වඩිනවා. එතකොට බුදුරජාණන් වහන්සේ අනිත් භික්ෂූන් වහන්සේලාට සාරිපුත්ත මහරහතන් වහන්සේව පෙන්නලා බොහෝම ලස්සන ගාථාවක් වදාලා. යථාපි පබ්බතෝ සීලෝ අචලෝ සුප්පාතිට්ඨිතෝ එවං මොහක්ඛයා භික්ඛු පබ්බතෝ වන වේදති. මනවින් පිහිටි මහා ගල් පර්වතයක් කිසිවකින් නොසැලී මනාව පිහිටා සිටින්නේ යම්සේද, ආන් ඒ විදිහමයි මහණෙනි මෝහය ඡය කරපු භික්ෂුව, ඒ භික්ෂුව අකම්පිතයි. ඒ ගාථාව වදාළේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ආරම්භයා. බුදුරජාන් වහන්සේ ওই විදිහට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ගුණ අවස්ථා ගණනාවකදී ප්‍රකට කළා. භික්ෂුන් වහන්සේලාට නිතර නිතර අවවාද කළා මහණෙනි සාරිපුත්තයන් ඇසුරු කරන්න. සාරිපුත්තයන්ගේ අවවාද අනුශාසනා ලබා ගන්න කියලා. හේතුව සාරිපුත්ත මහරහතන් වහන්සේ නිවන් මාගේ හික්මෙන භික්ෂුන් වහන්සේලාට බොහෝම අනුකම්පාවෙන් අවවාද කරපු කෙනෙක්. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ එහෙම නිතර නිතර භික්ෂූන්ට කරපු අවවාද තේර තේරී ගාථා පොත් වහන්සේගේ සාරිපුත්ත මහරහත් මුනිදුන්ගේ තේර ගාථා විදියට සඳහන් වෙනවා. බලන්න උන්වහන්සේ වදාළදී යථාචාරී යථා සතු සතීමා සත සංකප්පජ්ජහයි අපමත්තෝ අජ්ජත් රතෝ සමාහි තත්තු ඒකෝ සන්තුසිතෝ තමාහු භික්කුම්. එයා සිල්වත් කෙනෙක් නම්, ඊතා හොඳට සිහිය පවත්වනවා නම්, සිතුවිලි දමනය කරලා ධ්‍යාන වඩනවා නම්, අප්‍රමාදීව ධර්මයේ හැසිරෙනවා නම්, භාවනාවේ ඇලී වසනවා නම්, සමාධිමත් සිතින් යුතු නම්, හුදෙකලා ජීවිතෙන් සතුටු වෙනවා නම්, අන්න එයාට තමයි භික්ෂුව කියලා කියන්නේ. සම්බුද්ධ ශාසනයේ පැවිදි වෙන භික්ෂූන් වහන්සේලාට අම්මා කෙනෙක් වෙච්චි සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුව කියන කෙනාව හඳුන්වපු විදිහ, එයා සිල්වත් කෙනෙක් නම්, සිල් ගුණ තිබෙනවා නම්, ඊටාම හොඳට සිහිය පවත්වනවා නම්, තමන්ගේ සිතුවිලි එහෙ මෙහෙ යනකොට ඒ සිතුවිලි මනාව දමනය කරගෙන ධ්‍යාන භාවනා වඩනවා නම්, අප්‍රමාදීව ධර්මයේ හැසිරෙනවා නම්, නිතර භාවනාවේ ඇලී වාසය කරනවා නම්, කුසල් තුල සමාධිගත කරගත්ත සමාධිමත් සිතක් නම් එයාට තියෙන්නේ. පිරිසත් එක්ක ඇලී ගැලී වෙලී වාසය නොකර හුදෙකලාව සතුටු වෙනවා නම්, ආන් ඒ බඳු කෙනාට තමයි භික්ෂුව කියලා කියන්නේ. වළඳන දේ තෙත දෙයක් වෙන්න පුළුවනි. වේලිච්ච දෙයක් වෙන්නත් පුළුවනි. පමණ ඉක්මවා ගන්නේ. කුසේ ඉඩ තියා ගන්නවා. භික්ෂුවක් වාසය කරන්න ඕන අන්න ඒ විදිහටයි. ප්‍රමාණයකට දානේ අරගෙන නුවණින් යුක්තවයි. බලන්න සුවසේ භික්ෂු ජීවිතයක් ගත කරන්නට සාරිපුත්ත මහරහතන් වහන්සේ මවක් වගේ දෙන අවවාද.
දානේ පිණිස නිවසක් ගානේ පිණ්ඩපාති වඩිනකොට ඒ පිණ්ඩපාත දාණයට භික්ෂුවට කැමති දේම ලැබෙන්නේ නැහැ. ඇතැම් වෙලාවට ලැබෙනවා තෙත දේවල්. ඇතැම් වෙලාවට ලැබෙනවා වේලිච්ච දේවල්. ඉතින් මේ මොන දේ ලැබුණත් ඒ ලැබිච්ච දේ පමණ ඉක්මවා ගන්නේ නැහැ කියනවා. තමන් ආස කරන දෙයක් හම්බ වුණා කියලා ඒක ආසාවට ගිජු වෙලා ගොඩාක් අනුභව කරන්නේ නැහැ කියනවා. කුසී යම් පමණක් ඉඩ තියා ගන්නවා. භික්ෂුවක් වුණාම වාසය කරන්න ඕන ආන්ගේ විදිහට ප්‍රමාණයකට දානය අරගෙන නුවණින් යුක්තව. චත්තාරෝ පංච ආලෝපේ අභුත්වා උදකං පිවේ අලං පාසු විහාරාය පහිතත්තස්ස භික්ඛුනෝ. සතර පස් පිඩක් නොවලඳා ඒ වෙනුවට පැන් වළඳන්න ඕන. නිවනට යොමු කළ සිත් ඇති වීරියවන්ත භික්ෂුවකට ඒක හරි පහසුවක්. දානේ වළඳනකොට බඩ පිරෙන්න බඩ තද වෙන්න වළඳන්න එපා කියනවා. සාමාන්‍යයෙන් බඩ පිරෙන්න බඩ තද වෙන්න වළඳපුවාම පිංගතුනේ එහෙම වළඳපු දවස් වලට ඔබට මතක ඇති කොච්චර වෙහෙසයිද? භික්ෂුවක් විදිහට එහෙම දානේ වළඳන්න පුරුදු වුණොත් එහෙම ඒ භික්ෂුවට සිද්ධ වෙන්නේ දන් වළඳලා ඒ වළඳපු දානේ දිරවනකම් හොඳට නිදා ගන්න විතරයි. පැවිදි ජීවිතයක් සුවසේ ගත කරන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා සාරිපුත්ත මහරහතන් වහන්සේ අවවාද කරනවා. දානේ වළඳනකොට කොච්චර ප්‍රණීතව තිබුණත් 4-5 පිඩක් නොවළඳා ඒ වෙනුවට පැන් ටිකක් වළඳන්න ඕන. එහෙම සැහැල්ලුවෙන් මේ ජීවිතේ පවත්ව ගන්න ඕන. අලම් පාසු විහාරාය පහිතත්තස්ස භික්ඛුනෝ. මේ අවවාද කරනකොට ඒක නිවනට යොමු කරපු වීරියවන්ත භික්ෂුවකට නම් ඒ අවවාදේ හරි පහසුවක්. හැබැයි ඉතින් එහෙම නැති භික්ෂුවකට නම් මේ අවවාදෙන් ඇති පළක් නැහැ. කප්පයන්තං චේ චාදේති චීවරං ඉද මත්තිතං අලං පාසු විහාරාය පහිතස්සස්ස භික්ඛුනෝ. සිරුරේ වසාගත යුතු තැන් තියෙනවා. ඒ වසා ගැනීම පිණිස කැප විදිහට ලැබෙන සිවුරක් තිබීම නිවනට යොමු කළ සිත් ඇති වීරියවන්ත භික්ෂුවකට හරි පහසුවක්. සිවුරු පෙරවීමේ අර්ථය, වස්ත්‍ර දැරීමේ අර්ථය. ඇත්තටම මිනිස්සෙක් වස්ත්‍ර පරවන්න ඕන මේ ශරීරයේ විලි ඇති තැන් වහගන්නටයි. ඒකයි ඇඳුම් ඇඳීමේ අර්ථය. නමුත් ලෝකය කියලා කියන්නේ අර්ථයෙන් කොච්චර බැහැර වෙච්ච එකක්ද? ලෝකය කියලා කියන්නේ අනර්ථවත් දේ පස්සේ හඹාගෙන යන එකක්. දැන් බලන්න බොහෝ දුරට ඇඳුම් විලාසිතා එන්නේ ඇගේ වසාගත යුතු තැන් වසා ගන්නට නොවේ. අර්ථයෙන් බැහැර වෙලා. සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂූන්ට අවවාද කළා. සිවුර පරිහරණය කරන්නේ මේ ශරීරයේ වසාගත යුතු තැන් වසා ගැනීම පිණිසයි. ඒ උදෙසා කැප විදිහට යම් සිවුරක් ලැබෙනවා නම් ඒ සිවුර වීරියවන්ත හිත් ඇති භික්ෂුවකට හරි පහසුවක්. පල්ලංකේන නිසින්නස්ස ජන්නුකේ නාභි වස්සති අලං පාසු විහාරාය පහිතත්තස්ස භික්ඛුනෝ. භාවනාවට වාඩි වුණාට පස්සේ දනහිස් දෙක වැස්සට තෙමෙන්නේ නැත්නම් අන්න ඒ විදිහේ කුටියක් වුණත් නිවනට යොමු කළ සිත් ඇති වීරියවන්ත භික්ෂුවට හරි පහසුවක්. ඒ වදාළේ කුටිය ගැන. භික්ෂුවක් භාවනාව පිණිස යම් තැනක වාඩි වුණාම වැහි වෙලාවට ඔහුගේ දනහිස් දෙක වතුරට තෙමෙන්නේ නැත්තම් ඒ විදිහේ පුංචි තැනක් වුණත් නිවන පිණිස වීරිය වඩන භික්ෂුවකට හරි පහසුවක්. ඒ භික්ෂුව ඒ වගේ දෙයකින් සතුටු වෙන්න ඕනේ කිව්වා. ඇතැම් වෙලාවට එකල භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කළේ රුක්සෙවණේ. රුක්සෙවණේ වැඩ වාසය කරනකොට හදිස්සි වර්ෂා ඇදහැරෙනකොට නොතෙමී ඉන්න චුට්ටක් ඉඩ තිබ්බනම් ඇති. දැන් අපි ඔය ගිජුකුළු පව් එහෙම නගිනකොට දඹදිව වන්දනාවේ ගියපු පින්වතුන්
ඕනතරම් දකින්නවා එකල මුනිවරු වැඩ හිටපු ගල් ගුහා. ඒවා කොච්චර පුංචිද? එහි භාවනාව පිණිස වාඩි වෙන්න විතරක් ප්‍රමාණවත් ඉඩකඩක් තියෙන්නේ. ඉතින් ඒ ලෙන්වල තමයි ඒ උතුම් මුනිවරු හැබෑම නිකලෙස් රහතන් වහන්සේලා වැඩ හිටියේ. යෝ සුඛං දුක්ඛතෝ අද්ද දුක්ඛ මද්දක්ඛී සල්ලතෝ උභයන්තරේන නාහෝසි කේන ලෝකස්මින් කිංසියා. යමෙක් සැප වින්දනය දුකක් වශයෙන් දකිනවා නම්, දුක් වින්දනය හුලක් වශයෙන් දකිනවා නම්, දුක්ඛ රහිත වින්දනයේට මුලා වෙන්නේ නැත්නම් මේ ලෝකෙට යා කෙසේනම් බැඳෙන්නද? මේ ලෝකයට හිර වෙන්නේ, මේ සංසාර ගමනට හිර වෙන්නේ ඔන්න ඔතනින්. සැප වින්දන ලැබෙනකොට, සැප ලැබෙද්දී ආස්වාදයෙන් මේ ලෝක සත්වයා ඇලී යනවා. සැප ඉදිරියේ ඔහු රාගයෙන් මුසපත් වෙනවා. ලෝභයෙන් බැඳී යනවා. ජීවිතයට දුක් කෙනකොට දුක ඉස්සරහා කඩාගෙන වැටෙනවා. දුකට ද්වේෂ කරනවා. ද්වේෂයෙන් පටලැවී යනවා. දුක් සැප රහිත බව, ඒ දුක් සැප රහිත බව ඉස්සරහා ඔහු මුලාවට අහු වෙලා යනවා. සංසාරගත සත්වයා එක්කෝ ලෝභයෙන් පටලැවෙනවා, එක්කෝ ද්වේෂයෙන් පටලැවෙනවා, එක්කෝ මෝහයෙන් පටලැවෙනවා. අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාරනවා, සැප වින්දනය දුකක් වශයෙන් දකිනවා නම්, ජීවිතයට සැප එනකොට මිනිස්සු මුසපත් වෙලා යනවානේ සාමාන්‍ය සත්වයා. ඒ මුසපත් වෙන සත්වයාට ඒ සැප සහගත වින්දනයේ අහිමි වෙලා යනකොට උහුල ගන්න බැරි තරම් දුක් උපදිනවා. බලන්න ප්‍රියමනාප මේ දරුවෝ ඥාතීන් කියලා අපි බැඳෙනවා. බැඳිලා එකට ඉන්නකම් යම් සොම්නසක් තියෙනවා. හැබැයි ඒ අයට නොඑක් උපද්‍රව කරදර හිංසන එනකොට දරා ගන්න බැරි තරම් දුක්. කෙනෙක් නුවණින් හොඳට දකිනවා නම් මේ සැප වින්දනය දුකකින් කෙලවර වෙන එකක්. දුක් වින්දනය කියලා කියන්නේ හරියට හුලකින් පහර කනවා වගේ එකක්. දුක් සැප රහිත වින්දනය කියලා කියන්නේ මුලා වෙන්න හොඳ එකක් නෙවෙයි. මොකද ඒක හැම කල්හි තියෙන්නේ නැහැ. මේක විනාශ වෙනවා. එක්ක සැපට පෙරලෙනවා, එක්ක දුකට පෙරලෙනවා. මෙහෙම යථාර්ථය ඇත්ත ඇති හැටියෙන් දකිනවා නම් මේ ලෝකෙට යා කෙසේනම් බැඳෙන්නද? ඉතින් මේ අවවාදනේ පින්වතුනි ඒ කාලේ භික්ෂුන් වහන්සේලා නිතර ශ්‍රවණය කළේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ දහම් දේශනකොට සැලලිහිණි නාදේ වගේ මිහිරි කියනවා. මිහිරි ස්වරයෙන් සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරන අර්ථවත් බණපද ඒ කාලේ පින්තිබ්බ භික්ෂුන් අහගෙන හිටියා. එසේ ශ්‍රවණය කරන භික්ෂුන් වහන්සේලා කොයිතරම් සුවසේ උතුම් මාර්ගඵල අවබෝධය කරන්නට ඇතිද? ඇයි බලන්න මේ ගාථාවලින්ම තේරෙනවා අපිට කොච්චර අනුකම්පාවක් ඒ ගාථා තුල කැටි වී තිබෙනවද? අපි වාසනාවන්තයි. සම්බුද්ධ ශාසනයේ ඒ මහානුභාව සම්පන්න රහතුන් පිරිනිවි බුද්ධ ශාසනය ගොඩාක් ඈතට අතීතයට ගිහිල්ලා තියෙද්දිත් අපිට මේ කාලෙත් ඒ උතුම් රහතන් වහන්සේලා අනුකම්පාවෙන් අදාළ ධර්ම අහන්න ලැබෙනවනේ. අපේ සවම්පත් ඒ උදෙසා පිනක් කරලා තිබුණනේ. අපිට සන්තෝෂ වෙන්න කාරණාවක්. මා මේ කදාචි පාපිච්චෝ කුසීතෝ හීන වීරියෝ අපස්සුතෝ අනාදරෝ කේන ලෝකස්මින් කිංසියා. පාපී ආසාවන් තියෙන, හීන වීරිය තියෙන, සද්ධර්මය දන්නේ නැති, සද්ධර්මයට ආදර ගෞරව නැති කිසි කෙනෙක් සමග මා කවරදාවත් එක් නොවෙම්වා. ඒ උදවියත් සමග එකතු වීමෙන් ලෝකයට සිදුවෙන යහපත කුමක්ද? එහෙමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළේ. යම් කෙනෙකුට මේ සද්ධර්මයේ කෙරෙහි කිසි ආදරයක් ගෞරවයක් නැත්තම්, සද්ධර්මයේ ගැන මනා දැනුමකුත් නැතිනම්
ලාමක ආසාවල් පාපී ආසාවල් නම් තියෙන්නේ. හීන වීරියකින් නම් යුක්ත ඒ බඳු කෙනෙක් එක්ක එකතු වෙන්න එපා කිව්වා. ඒ බඳු උදවියත් එක්ක එකතු වීමෙන් මේ ජීවිතේට මේ ලෝකයට සැලසෙන යහපත මොකද්ද? ඒක හොඳට තේරෙනවා පින්වතුනි. ඒ කාලේ සිද්ධ වෙච්ච සිද්ධියක්. මේ සිදුවීම උනේ අපේ සාගත මහරහතන් වහන්සේට. මේ ගැන විස්තර සඳහන් වෙනවා විනය පිටකේ. සාගත මහරහත් මුනිදුන් කියලා කියන්න පින්වතුනි මේ රහතන් වහන්සේලා ගැන කතා කරනකොට සාගත රහතන් වහන්සේ කියලා කියන්නේ බුද්ධ ශාසනයේ අගතනතුරු ලැබපු පින්වන්තයෙක්. ඒ අගතනතුරු ලැබූ මහා ශ්‍රාවක රත්නය උන්වහන්සේගේ ජීවිතය ගැන චරිතාපදාන ඉගෙන ගන්නකොට උන්වහන්සේගේ ජීවිතේ පළුද්දක් තියෙනවා. අරහත්ත්වයට පත් වෙන්න පෙර ඒක සිද්ධ වුණේ. නමුත් සාගත මහරහතන් වහන්සේ කියන අගතනතුරු ලැබූ ශ්‍රාවක රත්නය ඒත දග්ගම් භික්කවේ මම ශාවකානම් භික්ඛූනම් තේජෝ ධාතු කුසලානං යදිදන් සාගතෝ. සිරි සම්බුදු මුවමඩලින් වදාලා මහණෙනි මාගේ මේ බුදුසසුනේ භික්ෂු සංඝයා අතර තේජෝ ධාතු සමාපත්තියට සමවදින භික්ෂූන් අතර අග්‍ර වෙන්නේ මේ සාගත භික්ෂුව. එහෙම අගතනතුරු ලැබූ ශ්‍රාවක රත්නයේ චරිතාපදානයේ දිහා හැරිලා බලනකොට ඒ චරිත කතාවේ පුංචි කිලුටක් තියෙනවා. පාපී අයගේ ඇසුර නිසා. ඒ පාපී අයගේ ඇසුර කියලා කියන්නේ පින්වතුනි මේ උන්වහන්සේගේ හිතවත් පිරිසක්වත් නෙවෙයි. ඒක උනේ මෙහෙම. අපේ සාගත මහතෙරුන් වහන්සේ අරහත්ත්වයට පත් වෙන්න පෙරම තේජෝ ධාතු සමාපත්තියට සම්වදින්න හරි දක්ෂයි. උන්වහන්සේ අම්බ තීර්ථ කියන මහා නාගරාජයාව තමන් වහන්සේගේ තේජෝ ධාතු සමාපත්තියේ තේජසින් දමනය කළා. ඉතින් ওই දමනය කිරීම සිද්ධ වුණාට පස්සේ හැම තැනම ප්‍රකට වෙලා ගියා අපේ සාගත මහරහතන් වහන්සේ මේ සාගත තෙරුන් වහන්සේ මේ මහා නාගරාජයේ දමනය කරලා කියලා මිනිස්සු කතා වෙන්න පටන් ගත්තා. ඉතින් ওই සිද්ධිය සිද්ධ වෙලා ප්‍රසිද්ධිය තියෙන කාලේ අපේ සාගත මහතෙරුන් වහන්සේ කොසඹෑ නුවර ගෝසිතාරාමයට වැඩම කළා. ඉතින් මිනිස්සු අතරේ කතාව ගියා ඔන්න අර නාගරාජයාව දමනය කරපු තෙරුන් වහන්සේ. අර සාගත කියන තෙරුන් වහන්සේ මේ කොසඹෑ නුවරට වැඩලා ගෝසිතාරාමේ මේ කොසඹෑ නුවරට වැඩම කරලා උන්වහන්සේ ඉන්න ටික කාලේ අපි මේ මහානුභාව සම්පන්න භික්ෂුවට උපස්ථාන කරන්න ඕන. පින් කර ගන්න ඕන කියලා මිනිස්සු කතා වුණා. ඉතින් ওই කාලේ බුදුරජාණන් වහන්සේත් වැඩ හිටියේ කොසඹෑ නුවර. කොසඹෑ නුවර මිනිස්සු ගෝසිතාරාම විහාරයට පැමිණිලා භික්ෂුන් වහන්සේලාගෙන් ඇහුවා ස්වාමීනි හෙට දවසේ දැන් සාගත තෙරුන් වහන්සේ අපේ ගම්මානවලට පිණ්ඩපාතේ වඩිනවනේ. අපි හරිය සන්තෝසයි උන්වහන්සේ වළඳන්ට සතුටු දෙයක් පූජා කරගන්න. අනේ ස්වාමීනි අපිට දැනගන්න බැරි වෙයිද උන්වහන්සේ වළඳන්න කැමති දෙයක්? එහෙම ඇහුවා. සාමාන්‍යයෙන් පින්වතුන්ලා හරිය ආසයිනේ එහෙම භික්ෂුන් වහන්සේලා වළඳන්න කැමති දේ පූජා කරන්න. ඉතින් ඒ කාලේ උපාසක පිරිස එහෙම ආස කළා. සාගත තෙරුන් වහන්සේ ආස දෙයක් පූජා කරන්න ඇතිනම් කියලා ඒ අය ඇවිල්ලා විමසුවා. විමසුවේ වැඩේ කියන්නේ පාපී භික්ෂූන්ගෙන්. ඒ කාලේ හිටිය පින්වතුනේ චබ්බග්ගේ කියලා. පණ්ඩුක ලෝහිතක මෙත්තිය බුම්මජක අසජී පුනබ්බසුක කියන ඔය 6 දෙනාට තමයි චබ්බග්ගේ කියන්නේ. ඔය 6 දෙනාත් ඔය 6 දෙනාගේ හිතමිත්‍ර භික්ෂූනුත් හරියට ලාමක කටයුතු කරලා තියෙනවා බුද්ධ ශාසනයේ. ඔය කාණ්ඩෙන් පිරිසකකින් තමයි මේ මිනිස්සු ඇහුවේ. ඉතින් මේ පාපී භික්ෂූන් ඒ කාලේ වෙනකොට ශික්ෂාපද පැනවීමක් තිබිලත් නැහැ. දුරදිග හිතන්නේ නැතුව ලාමක ආසාවකින් කිව්වා. එහෙමනම් පින්වතුනේ හැමෝටම ඇතිවෙන්න හදන්ට කාපෝතිකා කියන සුරාව. කාපෝතිකා සුරාව මధుර පානයක් නොවේ. ඒ සුරාව භික්ෂූන්ට නිතර ලැබෙන්නෙත් නෑ නොවේ.
එතකොට අර උපාසක පිරිස ඇහුවා ස්වාමීනි කාපෝතිකා සුරාව භික්ෂුන්ට කමක් නැද්ද කිව්වා. නෑ කමක් නෑ කිව්වා. එතකොට මිනිස්සු සාගත තෙරුන් වහන්සේට පූජා කිරීම පිණිස කාපෝතිකා සුරාව හැදුවා. පසුව දවසේ පිණ්ඩපාතේ වැඩම කළාම නිවෙස් වලින් උන්වහන්සේට ලැබුණේම කාපෝතිකා සුරාව. අනේ අපේ සාගත මහතෙරුන් වහන්සේ ඒක දන්නේ නෑ සුරාවක් කියලා. උන්වහන්සේ වැළඳුවා. වළඳලා උන්වහන්සේ හොඳටම වෙරි වෙලා පාර අයිනේ ඇදගෙන වැටුණා. විහාරයට ආරංචි එනවා සාගත තෙරුන් වහන්සේ වෙරි වෙලා පාර අයිනේ වැටිලා ඉන්නවා. බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාත් එක්ක යනවා. වැඩම කරලා බුදුරජාන් වහන්සේ වදාළ භික්ෂූන්ට මහණෙනි ওই සාගත ඔසව ගන්න. ඔසවගෙන අපි විහාරයට අරගෙන යමු. දැන් විහාරයට අරගෙන ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ ආසනේ වැඩ ඉන්නවා. භික්ෂුන් වහන්සේලා වෙරි වෙච්ච සාගත තෙරුන් වහන්සේව අරගෙන ඇවිල්ලා බුදුරජාන් වහන්සේගේ පැත්තට හිස හරවලා මෙහෙම බිම හාන්සි කෙරෙව්වා. ටික වෙලාවක් යනකොට වෙරිමර ගාතේ සාගත තෙරුන් වහන්සේ සම්පූර්ණයෙන් අනිත් පැත්තට කරකැවෙනවා. බුදුරජාන් වහන්සේගේ පැත්තට කකුල් හරවලා. එතකොට භාග්‍යතුන් වහන්සේ භික්ෂුන්ගෙන් ඇහුවා මහණෙනි මේ කවරෙක්ද මේ භික්ෂුව? කිව්වා ස්වාමීනි මේ අපේ සාගත තෙරුන්. මහණෙනි මේ සාගත තෙරුන් ගැනද ප්‍රසිද්ධ අම්බතීර්ථ කියන මහා නාගරාජයා දමනය කළා කියලා. එසේය ස්වාමීනි අම්බතීර්ථ නාරජු තමන්ගේ තේජසින් දමනය කළ භික්ෂුවයි මේ. කිම මහණෙනි මේ සාගතයන්ට දැන් මහා නාගරාජයෙකු තබා දියබරියෙක්වත් දමනය කරන්න හැකියාවක් තිබේද? බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ හරියට වදාලා මත්පැන් පානීය ආදීනව. එතකොට පාපී ආශ්‍රයක් නිසා ඒ බඳු අති උදාර චරිතයකත් කිලුටක් හැදුනා. ඉතින් අපේ සාගත තෙරුන් වහන්සේ වෙරි හිඳුනට පස්සේ තමන්ගෙන් වෙච්ච වැරද්ද තේරුම් අරගෙන භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ සමා කරගත්තා. උන්වහන්සේ වීරියෙන් භාවනා කළා රහතන් වහන්සේ නම බවට පත් වුණා. මේ බුද්ධ ශාසනේ තේජෝ ධාතු සමවතට සමවදින භික්ෂූන් අතර අග්‍රභාවයට පත් වුණා. ඉතින් කොයිතරම් සත්‍යයක්ද අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළේ පාපී ඈයන් එක්කනම් මා කිසි කලෙකත් එකතු වෙන්න එපා. ඒ බඳු උදවියත් එක්ක එකතු වීමෙන් ලෝකෙට සැලසෙන යහපත මොකද්ද? බහුසුතෝච මේ දහවි සීලේසු සුසමාහිතෝ චේතෝ සමත මනුයුත්තෝ අපි මුද්ධනී තිට්ඨතු. ඒත් යම් කෙනෙක් බොහෝ කොට සද්ධර්මي දන්නවා නම් නුවණ තියෙනවා නම් සිල්වත් නම් සමාධිමත් සිතකින් යුක්ත නම් සිත සංසිඳු වීමෙහි යෙදෙනවා නම් අන්නේ උත්තමයා මාගේ හිස මත වැඩ සිටීවා. බුද්ධ ශාසනයේ ආශ්චර්යයි. මේ බුදු සසුනේ ධර්මසේනාධිපතීන් වහන්සේ මේ කියන්නේ. යම් මේ ගුණවත් භික්ෂුන් ඉන්නවා නම් සීල සම්පන්න වීරියෙන් යුක්ත හොඳට ධර්මයේ දන්න භික්ෂුන් නිබඳු උත්තමයා මාගේ හිස මත වැඩ සිටීවා. මේ ගාථාවේ කියන අර්ථේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ජීවිතේ ප්‍රකටව තිබුණා. ඒක අවස්ථාවක පිංගුතුනි සාරිපුත්ත මහරහතන් වහන්සේ විහාරයක වැඩ ඉන්නකොට එදා උන්වහන්සේ දන්නේ නැතුව සිවුර පොඩ්ඩක් කැඩිලා. ඒ කැඩුණු සිවුරු පොටක් මේ පොළවේ ඇතිල්ලෙනවා. එතකොට මේ පුංචි සාමණේර භික්ෂුවක් අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟට පැමිණිලා වන්දනා කළා. වන්දනා කරලා කිව්වා ස්වාමීනි සිවුරේ කෙලවරක් බිම ගෑවෙනවා. ස්වාමීනි ඒක සුදුසු නෑ නේද? ස්වාමීනි ඒක හදාගන්න කිව්වා. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ ඉක්මනින් සැනකින්ම මේ සිවුර සම්පූර්ණයෙන් හොඳට මැනවින් පොරව ගත්තා. පොරවගෙන අර භික්ෂුවගෙන් අර සාමණේර භික්ෂුවගෙන් කියනවා ආචාර්යනි දැන් හොඳයි නේද කියලා ඇහුවා. බොහෝම සුහදව ආචාර්යනි දැන් සිවුර පෙරෙව්වා හොඳයි නේද කියලා ඇහුවා.
එතකොට අර පුංචි භික්ෂුව අනේ ස්වාමීනි දැන් හරියගෙයි කියලා වන්දනා කරලා ගියා. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ වෙලාවේ ඒ සිදුවීම මුල් කරගෙන භික්ෂූන්ට වදාරනවා තදහු පබ්බජිතෝ සන්තෝ ජාතියා සත්ත වස්සිකෝ සෝපි මං අනුශාසෙය සම්පටිච්ඡාමි මත්තකේ. එදිනම පැවිදි වෙච්චි හත්හැවරදි සාමණේර නමක් වුණත් මා උදෙසා යහපත කැමැතිව කරන අනුශාසනාවක් වේ නම් මං ඒක පිළිගන්නේ හිස් මුදුනින්. පින්වතුනි මේ වගේ සුන්දර චරිත අහෝ මේ බුදුසසුන කොයිතරම් සොඳුරුයිද. මේ බුදුසසුනේ සංඝං සරණං ගච්ඡාමි කියා අපි සරණ ගියේ මේ වගේ උදාර චරිත නේද? බලන සාමාන්‍යයෙන් යන් තැනක ඉහළට යන් තැනක ඉහළට යන්න කෙනෙක් බොහෝ දුරට වෙන්නේ මාන්නක්කාර වෙන එක, ඉදිමෙන එක. ආයේ තව කෙනෙකුට කිට්ටු වෙන්නවත් බැරි චරිතනේ ඊට පස්සේ. නමුත් බුද්ධ ශාසනයේ ඒ උතුම් රහතන් වහන්සේලා කොච්චර ගුණ සම්පන්නයිද? මේ බුදු සසුනේ ධර්ම සේනාධිපතීන් වහන්සේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ කියනවා යම්කිසි භික්ෂුවක් එදා දවසේම පැවිදි වෙලා වයස අවුරුදු 7ක කෙනෙක් වුණත් මට යහපත කැමැත්තෙන් අවවාදයක් කළොත් මං ඒ අවවාදය අරගන්නේ හිස් මුදුනින්. ඒ තමයි අපි සරණ ගියපු ශ්‍රාවක සංගරුවන. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ ඔය හැමෝම දැක්කා. පාපී භික්ෂූන් දැක්කා. ඊළඟට ගුණ සම්පන්න භික්ෂූන් දැක්කා. හොඳට සිල් පුරන භික්ෂූන් දැක්කා. දැන් දේවදත්තගේ සිදුවීම ආදී ගත්තාම දේවදත්ත පැවිදි වෙලා දේවදත්ත ධ්‍යානාදී උපදවගෙන ඊළඟට දේවදත්ත පාපී ආසාවල් වලින් බුදුරජුන්ට හිරිහැර කරපු හැටි මේ ඔක්කොම සාරිපුත්ත මහරහතන් වහන්සේ දැක්කා. ඊළඟට චබ්බග්ගිය කල්ලියට අයිති අස්සජී පුනබ්බසුක්ක කියලා කියන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍යයෝ. ඉතින් ඒ අය කරපු නොකටයුතුකම් සාරිපුත්ත මහරහතන් වහන්සේ දැක්කා. ඉතින් ඒ වගේ වෙලාවට සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක ආදී මිත්‍යා සංකල්පනාවේම යෙදෙමින් මිත්‍යා සංකල්පනාවටම ඇලිලා කැලේ සතෙක් වගේ ඉන්න කෙනාට සසර දුක් නැති කරන ඒ අමා නිවන අහිමි වෙලා යනවා. බුද්ධ ශාසනයක පැවිදි වුණත් උදාර රහතුන් ඇසුරු කළත් ශාස්ත්‍රුන් වහන්සේ දැසට පෙනිපෙනී හිටියත් ඒ කෙනා මිත්‍යා සංකල්පණන් ඇසුරු කරන්නේ බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ නෙවෙයි නම් ඇසුරු කරන්නේ කැලෑ සතෙක් වගේ හිතට ඕන විදිහට නම් ජීවත් වෙන්නේ. අන්නේ බඳු තැනැත්තාට මේ සංසාර දුක නිදහස් කරන ඒ අමා නිවන අහිමි වෙලා යනවා. ඒ වගේම පින්වතුනි උන්වහන්සේ දැක්කා මේ බුද්ධ ශාසනයේ ඇතැම් භික්ෂුන් වහන්සේලා පැවිදි වුණා. පැවිදි වෙන්න පෙර ඒ අය සමාජයේ අවාසනාවන්ත චරිත. සමාජයේ දිහා බැලුවොත් එහෙම ඒ අය අවාසනාවන්ත කොන් වෙච්චි නිකන් මේ මිනිසයා විසින් බැහැර කරන જાතිය චරිත. පිලෝතික මහරහතන් වහන්සේ ගත්තොත් ඊළඟට අපේ ලෝසක මහරහතන් වහන්සේ ගත්තොත් ඒ ජීවිත සංසාරේ කරගත්ත පාපී කර්ම නිසා හරි දුකටපත් වෙලා තිබ්බ ජීවිතනේ. දැන් පිලෝතික තෙරුන් වහන්සේ කියලා කියන්නේ හිඟා කාපු කෙනෙක්. ලෝසක තෙරුන් වහන්සේ කියලා කියන්නේ මේ ගයක් ගානේ ගිහිලා හිඟා කාපු කෙනෙක්. හිඟමනකටවත් හරියට යමක් ලැබෙන්නේ නැති කෙනෙක්. සාරිපුත්ත මහරහතන් වහන්සේ පිණ්ඩපාති වඩිනකොට මේ දරුපැටියාට සාරිපුත්ත මහරහතන් වහන්සේ දැකලා හිත සන්තෝෂ වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පස්සෙන් එන්න පටන් ගත්තා. සාරිපුත්ත මහරහතන් වහන්සේ අර මිනිසයාගෙන් වෙන් වෙච්ච තැනක මේ හිඟන දරුවගෙන් අහනවා ඔයාගේ නම මොකද්ද? කිව්ව ස්වාමීනි මං ලෝසක. ඉතින් ඔයා හිඟා කන්නේ ඔයා කැමති නැද්ද මහාන වෙන්න?
එතකොට ඒ හිඟන දරුවා කියනවා ස්වාමීනි කවුද මාව මහාන කරන්නේ? සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළ ඉතින් මං ඉන්නේ. මම ඔයාව මහාන කරන්න. කැමති වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟ පැවිදි වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍යයෙක් විදිහට. ඉතින් ඒ සිදුවීම අහනකොට මේ දැන් ලෝසක තෙරුන් වහන්සේගේ ජීවිතය ගත්තොත් ගිහි කාලේ ඊතා කුඩා අවදියේම තමන් වැදූ මව් දාලා ගියා. අසරණ වෙලා හිඟන දරුවෙක් වීදි දරුවෙක් විදිහට හිටපු කෙනා. හැබැයි පිනක් තිබුණා. මේ බුද්ධ ශාසනයේ ශ්‍රාවකයන්ට අම්මා වගේ ඒ උතුම් ශ්‍රාවක රත්නය ළඟ ශිෂ්‍යයෙක් විදිහට පැවිදි වෙන්න. පැවිදිලා ඊටාම කෙටි කාලයයි උන්වහන්සේ අරහත්ත්වයටපත් වුණා. ලෝසක මහරහතන් වහන්සේ. නමුත් සංසාරේ කරපු බලවත් කර්මයක් නිසා අරහත්ත්වයටපත් වුණත් පින්වතුනි හරියට දානමාන ලැබුණේ. උන්වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට මේ මිනිස්සු දම්පොදන්ට ලැහැත්ති වෙනවා. මිනිස්සු පාත්‍රයට එබිලා බලනකොට මිනිස්සුන්ට පේනවා කියනවා පාත්‍රයට තව දානි බෙදන්න බෑ කටමට්ටමට පිරීලා වගේ. කර්ම විපාකේ. මිනිස්සු දානේ පූජා කරන්නේ. ඉතින් ලෝසක තෙරුන් වහන්සේ මෙහි බොහොම මේ යාන්තක් දෙයක් අනුභව කරලා තමයි වළඳලා තමයි ජීවිතේ පවත්ව ගත්තේ. එක දිගට දවස් ගණන් පිණ්ඩපාත දානේ ලැබෙන්නේ. අවසානයේ සිදුවීමේ තියෙනවා අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දවසක් ලෝසක රහත් මුනිදුන්ගේ ජීවිතේ බැලුවා. ඒ බලනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ප්‍රඥාවට තේරුණා අද ලෝසක රහතන් වහන්සේගේ අන්තිම දවස. අදින් උන්වහන්සේගේ ආයුෂ අවසන්. සාරිපුත්ත මහරහතන් වහන්සේ කල්පනා කළා අදවත් මේ ලෝසකට ප්‍රණීත දානයක් ලැබෙන්න සලසන්න ඕන. සාරිපුත්ත මහරහතන් වහන්සේ රජගෙදෙට්ට පිණ්ඩපාතේ වැඩලා රජුරවන්ට මේ කරුණ දන්වලා ලෝසක මහරහතන් වහන්සේට රාජපුරුෂයෙක් අතේ පිණ්ඩපාතේ දානයක් එව්වා. රාජභෝජන. බලන්න සාරිපුත්ත මහරහතන් වහන්සේගේ අනුකම්පාව කරුණාව. ඒ එවනකොට ලෝසක රහතන් වහන්සේ පෙර ජීවිතේ කරලා තිබුණ කර්ම විපාකේ බලවත්කම අර රාජපුරුෂයන්ට නිකන් කල්පනාවක් ආවා. මේ ස්වාමීන් වහන්සේලාට ඉතින් නිතරම රාජභෝජන ලැබෙනවනේ. අපිට කොහෙන්ද ඕවා? ඕන්න ඔහේ භික්ෂුන් වහන්සේලාට ඕන්නේ. අපි ඕක අනුභව කරමු කියලා රාජපුරුෂයෝ අර පිණ්ඩපාති දානි මගදී අනුභව කළානේ. ඉතින් ලෝසක රහතන් වහන්සේ වෙහෙරට වෙලා දානි නොවලදා වැඩ ඉන්නවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩම කළා. වැඩම කළා ලෝසක රහතන් වහන්සේගෙන් අහනවා ආයෂ්මතුනි අද ඔබට ප්‍රණීත දානි ලැබුණා නේද කියලා ඇහුවා. ඒතර කිව්වා නේ ස්වාමීනි දානයක් ලැබුණේ නැහැ නේ කිව්වා. අනේ එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ නුවණින් බලනවා එතකොටයි දැක්කේ සිද්ධ වෙච්ච දේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ හවස් කාලේ දැන් මේ සිද්ධිය වෙනකොට ඉර අවරට ගිහිල්ලා ඒ හවස් කාලේ රජගෙදෙට්ට වැඩම කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේ රජුරුවන්ගෙන් දානි විදිහට පිළිගත්තා චතුමදුර. ඒ චතුමදුර ටික අරගෙන ඇවිල්ලා සාරිපුත්ත මහරහතන් වහන්සේ ලෝසක රහතන් වහන්සේට කතා කරනවා ආයුෂ්මතුනි මේ දානේ වළඳන්න. එතකොට තමන්ගේ ආචාර්යයන් වහන්සේ ලෝසක රහතන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට වන්දනා කරලා පාත්‍රය ඉල්ලන්න ලැහැත් වුණා ස්වාමීනි මට දෙන්න. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ අනුකම්පාවෙන් කියනවා නෑ නෑ මේ ආයුෂ්මතුනි මං අතේ තියාගෙන ඉන්නම්. ඔබ වහන්සේ අනුභව කරන්න. ඔබ වහන්සේ වළඳන්න කියලා. ඉතින් ඒ තමයි ලෝසක රහතන් වහන්සේ වැළඳු අවසාන දාණය. උන්වහන්සේ ඊට පස්සේ පිරිනුවම් පෑවා. ඉතින් ඒ වගේ දැන් බලන්න මේ ජීවිතේ සැපයටපත් වුණා. උන්වහන්සේගේ ජීවිතේ මේ ලෝකෙ විඳින්න තියෙන සැප අතර අග්‍ර සැපය වෙන අමානිවන් සැපේ වින්දනේ. හැබැයි සාමාන්‍ය ලෝකයේ ගත්තොත් එහෙම හිඟා කාපු දුප්පත් දරුවෙක්. ඒ කෙනා බුද්ධ ශාසනය නිසා සැපයටපත් වුණා.
ඒ ගැන සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාරනවා. යම් කෙනෙක් මිත්‍යා සංකල්ප ඉවත් කරගෙන එක එක දේවල් කල්පනා කර කර ඉන්නේ නැතිව ප්‍රපංච රහිත වූ සමතයත් විදර්ශනාවත් තුළ ඇලී වසනවා නම් එයාට සසර දුක් නැති කරන ඒ අමා නිවන හමු වෙනවා. ධර්මයේ කැප වෙලා ධර්මයේ හැසිරෙන කෙනාට තමයි ඒ අමා නිවන හමු වෙන්නේ. කොයි ජාතිය උපන්නත්, කොයි කුලේ උපන්නත්, යම් කෙනෙක් බුදු සසුන කෙරෙහි පහන් හිත ඇති කරගෙන බුදුරජාන් වහන්සේගේ ධර්මයට අනුව හික්මෙනවා නම් ආන්නේ කෙනාට තමයි අමා නිවන හමු වෙන්නේ. ගාමේ වා යදිවා රඤ්ඤේ නින්නේ වා යදිවා තලේ යතරහන්තෝ විහරಂತಿ තං භූමින් රාමණීයකං. ගමක හෝ අරණ්‍යක හෝ පහත් බිමක හෝ කඳු ගැටයක හෝ යම් කිසි තැනක රහතන් වහන්සේලා වැඩ ඉන්නවා නම් ඒ භූමිය හරිම ලස්සනයි. කෙලෙස් වලට ඇලී ගිය කාමී ජනයා ඒ ආරණ්‍ය සේනාසන වලට කැමති නෑ. කාමයේ නොසොයන වීතරාගී මුනිවරුන්ට ඒ ආරණ්‍ය සේනාසන හරිම ලස්සනයි. උන්වහන්සේලා ඒ තැන්වලට හරි කැමතියි. පින්වතුනි, සාමාන්‍යයෙන් මේ ලෝකේ තියෙනවා රමණීය තැන්, ලස්සන තැන්. ඒ ලස්සන භූමි භාගවල, ඒ ලස්සන රමණීය ප්‍රදේශවල මිනිස්සු ඇවිදින්න යනවා. මිනිස්සු ඇවිදින්න ගියාට මිනිස්සුන්ට එහි සුන්දරත්වය හැබෑවට විඳින්න බෑ. හේතුව මිනිස්සුන්ගේ අභ්‍යන්තරයේ කෙලෙස් තියෙනවා. ඒ කෙලෙස් වලින් මනුස්සයාගේ సంతානය අසුන්දර වෙලා ඔහුට හැබෑ සුන්දරත්වය විඳ ගන්න බෑ. හැබැයි රහතන් වහන්සේලා කියලා කියන්නේ ඒ හිත් සුන්දරයි. කෙලෙස් නැති හිත්. ඒ කෙලෙස් නැති හිත් තියෙන පරම පාරිශුද්ධ රහතන් වහන්සේලා යම් භූමියක වැඩ ඉන්නවා නම් උන්වහන්සේ වැඩ ඉඳීම නිසා ඒ භූමිය රමණීයයි. ඒක කන්දක් වුණත්, ඒක තැනිතලා තැනක් වුණත්, ඒක වනයක් වුණත්, ඒ කොතන වුණත් රහතන් වහන්සේලා වැඩ හිඳිනවා නම් එතනයි සුන්දර. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා බොහොම ලස්සන අවවාදයක්. නිදීනංව පවත්තාරං යං පස්සේ වජ්‍ය දස්සිනං නිග්ගයිහවාදින් මේධාවින් තාදිසං පණ්ඩිතං භජේ තාදිසං භජමානස්ස සෙය්‍යෝ හෝතින පාපියෝ. නිධානයක් මතු කරලා පෙන්නනවා වගේ දුටු වරද පෙන්වා දෙන, වරදට ගරහා කරන ඥානවන්ත උත්තමයන් වයි ඇසුරු කරන්න ඕන. ඥානවන්ත උතුමන් ඇසුරු කරනකොට යහපතක් මිස අයහපතක් නම් සිද්ධ වෙන්නේ නැහැ. බලන්න මේ බුදුසසුනේ ශ්‍රාවකයන්ට මව් වගේ උදාර ශ්‍රාවක රත්නය කියන අවවාද. ඇසුර පිණිස තෝරා ගන්න ඕන කෙනා ඥානවන්තයෙක්මයි කියනවා. ඒ ඥානවන්තයාගේ ස්වභාවය කෙසේ විය යුතුද? ඒ ඥානවන්තයාගේ ස්වභාවය නම් නැනවත් කෙනා නම් ඔහු කරන්නේ නිධානයක් පෙන්වා දෙනසේ දුටු වරද පෙන්වා දෙන්නේ. මේ බුදු සසුනේ වරද පෙන්වා දීම හැඳින්වුවේ නිධානය පෙන්වා දීම. ප්‍රාණඝාත කරන කෙනාට ප්‍රාණඝාතය හොඳ නෑ කියලා පෙන්නනවා කියන්නේ නිධානය පෙන්නනවා වගේ. හොරකම් කරන කෙනාට හොරකම හොඳ නෑ කියලා පෙන්නලා දෙන එක නිධානය පෙන්නනවා වගේ. නිධානයක් පෙන්නනවා වගේ වැරැද්දක් දැක්කොත් වැරැද්ද පෙන්නලා දෙන, ඒ වැරැද්දට ගරහා කරන අයම ඇසුරු කරන්න කිව්වා. ඒ ඇසුරෙන් කවදාවත් අයහපතක් වෙන්නේ. ඕවාදෙයි අනුශාසෙය්‍ය අසභ්භාච නිවාරයේ සතං හිසෝ පියෝ හෝති අසතං හෝති අප්පියෝ. අවවාද කරන්නට ඕන.
අනුශාසනා කරන්නටත් ඕන. අකුසල් වලින් වළක්ව ගන්නටත් ඕන. ආන්ගේ තැනැත්තාව සත්පුරුෂයන්ට හරි ප්‍රියයි. හැබැයි අසත්පුරුෂයන්ට නම් ඒ කෙනාව ප්‍රිය නෑ. ඉතින් මේ අරහත් මුනිවරුන්ගේ ගාථා යම් කෙනෙකුට ප්‍රිය වෙනවා නම් ඒ කෙනා ඇත්තෙන්ම සත්පුරුෂයෙක්. යම් කෙනෙකුට මේ අරහත් මුනිවරුන්ගේ ගාථා අහනකොට අනේ මේ ගාථා කොච්චර සත්‍යයක්ද, මේ අවවාද කොච්චර සත්‍යයක්ද, මේවාට අනුව මගේ ජීවිතේ හැඩගස්ව ගන්නට ඇතනම් කියලා හිතේ පහම් බවක් උපදිනවා නම් ඒක සත්පුරුෂකමක්. මේ අවවාද වලට යම් ඒ අවවාද අනුශාසනා නුවණැත්තෝ කරනකොට ඒ අවවාද අනුශාසනාවන්ට කෙනෙකුගේ හිත පහදිනවා නම් එයා ප්‍රිය වෙනවා නම් ඒ ප්‍රිය භාවයේ උපදින කෙනා සත්පුරුෂෙක් කියනවා. අප්‍රිය තැනැත්තාගේ ස්වභාවය අසත්පුරුෂකමයි. අසත්පුරුෂ තැනැත්තාගේ ස්වභාවය පිංගුතුනේ අවවාදයටත් අවවාද කරන කෙනාටත් ගැටෙන එක. ගැටිලා ඊට පස්සේ ඒ කෙනාගෙන් පලිගන්න කල්පනා කරනවා. ඉතින් එහෙම අසත්පුරුෂයෝ නිසා අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ කාලේ සමහර ලොකු ප්‍රශ්නවල පටලැවුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේටත් නොඑක් කරදර සිද්ධ වුණා ඒ බඳු අසත්පුරුෂයෝ නිසා. ඉතින් අපි සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් තේර ගාථාවල කොටසක් අද අපි මේ උතුම් ධර්ම දේශනාවේදී හෝරාවකට ආසන්න කාලයක් මේ විදිහට ඉගෙන ගත්තේ. සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවකයන්ට මව් කෙනෙක් වූ අපගේ සාරිපුත්ත රහත් මුනිදුන්ට නමස්කාර වේවා. යෝ ධම්මසේනාපති සුපූජිතෝ පඤ්ඤාය පාරමින් ගතෝ ගම්භීර පඤ්ඤෝ මේධාවී මග්ගා මග්ගස්ස කෝවිදෝ තං විතරාගං සුසමාහිතින්ද්‍රියං වන්දාමි පරිනිබ්බුත සාරිපුත්තං මහාග සෞරහත් නුතුමෙක් සුපූජිත වූ දහම් සෙනවිව මුදුන්පත් වී මහා ප්‍රඥාවෙන් ගැඹුරු නුවණින් මහා නුවණින් මග නොමග නිසි ලෙස දකින්නට මහා දස්කම් පෑවෙද ඒ විතරාගී සමාහිත ඉඳුරන් නැති අමා නිවනට වැඩිය අපගේ උතුම් සැරියුත් රහත් මුනිදුට වඳිමි මම සාදරයෙන්. සාදු සාදු සාදු. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රධාන මේ බුදු සසුනේ උතුම් රහතන් වහන්සේලා නිවී සැනසුන අමා මහ නිවනේ අපටත් සැනසෙන්ට ලැබේවා. සාදු සාදු සාදු. අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව තුළින් අප රැස් කළා වූ සියලු පින් අපි අනුමෝදන් කරමු. පළමු කොට සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වෙත්වා. සක් දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් සෙන්පති දෙවිවරුන් ඇතුළු සියලු දෙවියෝ අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවියෝ පින් අනුමෝදන්ව දෙවියෝ දිව්‍ය සැපයෙන් වැඩෙත්වා. ඒ දෙවියෝ අප හැම දිනාවම ආරක්ෂා කරත්වා කියන අදහසින් දෙවියන්ට පින් අනුමෝදනා සිදු කරමු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන්ව නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ සැලසේවා. ගෞතම සාසනය තුල උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු.
රැස් කළ උදාර පුණ්‍ය ධර්මයන් අද දවසේ ධර්ම දානය සිද්ධ කරන පින්වත් පී.පී. රසික චතුරංග මහතාගේ මේ ධර්ම දානයේ ප්‍රධානම අරමුණ වෙන්නේ නව නිවසක් ඉදිකිරීමේ කටයුත්තට ආශිර්වාද ලබා ගැනීම. ධර්ම දානමේ වශයෙන් රැස් වූ පිනේ ආශිර්වාදය, උතුම් තෙරුවනේ ආශිර්වාදය, සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදය අද ධර්ම දානය සිද්ධ කරන පී.පී. රසික චතුරංග මහතාට ඒ නව නිවසේ ඉදිකිරීම කටයුතුත් තමන්ගේ ජීවිතයේ දැහැමි කටයුතුත් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කර ගැනීම පිණිස හේතු වාසනා වෙත්වා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. නමින් මිය පරලොවයන්ට යෙදුනා වූ දෙමාපියන් ඇතුළු සියලු ඥාතීන්ටත් රටදැය වෙනුවෙන් දිවිපිදූ සියලු රණවිරුවන්ටත් මේ සියලු පින්පෙත් අනුමෝදන් වෙත්වා. ඒ මියගිය සියලු දෙනාගේ පරලොව ජීවිතේ සැපයටම පත්වෙත්වා කියන අදහසින් පින් අනුමෝදනා සිදු කරන්න. සුජීවත්ව සිටින පින්වත් වී.ජී. බේබිහාමි අත්තම්මාට මේ සියලු පින් අනුමෝදන් වෙලා ඒ අත්තම්මට නිදුක් නිරෝග දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරමු. අද ධර්ම දානය සිද්ධ කරන්නේ නම්බර 11 B දෝලියද්ද පැනෑටියන වැලිගම යන ලිපිනේ පදිංචි. මේ වෙනකොට කොරියාවේ සේවයේ නියුතු පින්වත් පී.පී. රසික චතුරංග මහතා විසින් ඉතින් ඒ රසික චතුරංග මහතාට ඒ විදේශ රටක සිට සිදු කරන සේවා කටයුතු කිසිම කරදරයක්, බාධාවක්, හිරිහැරයක්, පීඩාවක් නැතුව සුවසේ කරගන්නට රත්නත්‍රයේ ආශිර්වාදයේ, දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. එතුමාටත් පවුලේ සියලු දෙනාටත් මේ සියලු පින්පෙත් අනුමෝදන් වෙත්වා. සියලු දෙනාට නිදුක් නිරෝග සුව සම්පන්නිය, දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. ජීවිතයට යහපත පෙන්වා දෙන උතුම් වූ කල්යාණ මිත්‍ර ආශ්‍රය, සත්පුරුෂ ආශ්‍රය සැලසෙත්වා. අද ධර්ම දානය සිදු කරන මේ පින්වතුන්ලාටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ හැම දිනාටත් පින් අනුමෝදන් වෙලා සියලු දෙනාට ගෞතම සාසනය තුල සුවසේ පින් කරගෙන සුවසේම ධර්මයේ හැසිරෙලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන් අද ධර්ම දානය සිද්ධ කරන පින්වතුන්ලාගේ මූලික අරමුණක් ලෙස සඳහන් කොට තිබෙන පරිදි කොරෝනා වෛරසය හේතුවෙන් රෝගාතුර වී සිටින සියලු දෙනාට ඊතා ඉක්මනින්ම නිදුක් නිරෝග සුව ශාන්තිය ලැබේවා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.